Hi friends, ඔයාල මගේ channel එකට අලුත් යාළුවෙක් නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරන්න. ඊට හැපැත්තෙන් තියෙන bell icon එකත් touch කරලා තියාගන්න ළමයි. මගේ නවකතා හොඳයි නම් අනිවාර්යෙන් ඔයාගේ යාළුවන්ට share කරන්න. වැඩි කතා වුණේ නැහැ යාළුවනේ. අපි යන් අපේ කතාවට. එහෙම හොඳයි නේද ළමයි? Thank you.
ඔබට හදවතින්ම ස්තුති කරනවා.